පිළිගන්නවද SLටෙක් ගීච් එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ ඔක්කොම ගීච් යාළුවන්. අද අපි ගෙනල්ලා තියෙන්නේ ලෙන්ස් කිට් එකක්. මේක වයිඩ් ඇන්ගල් ලෙන්ස් එකක්. මේක මොබයිල් ෆෝන් ටෙලිස්කෝප් එකක්. ඒ කියන්නේ zoom කරන්න පුළුවන්. 12x zoom කරන්න පුළුවන් මේකෙන්. අපි මේක අන්බොක්ස් කරන්න කලින් බලමු බොක්ස් එක වටේට මොනවද තියෙන්නේ කියලා. දැන් තියෙන බොක්ස් එක ඇතුලේ තියෙන මොනවද කියලා. ඊට පේන ලෙන්ස් එක. හරි. මේක නම් හැම කිසිම දෙයක් සඳහන් වෙන්නේ නැහැ. අපි මේක අන්බොක්ස් කරගෙන බලමු. අපි අර මුලින්ම මේ ලෙන්ස් කිට් එක අන්බොක්ස් කරගමු. මේ විදිහට ලෙන්ස් එක ට්‍රේ එකක් වගේ එක තමයි තියෙන්නේ. මේක තමයි අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එක. අපිට මේ ලෙන්ස් වලට කප් තියෙනවා. පහන්. ඒ වගේම මේ ලෙන්ස් දාගෙන යන බෑග් එකකුත් දීලා තියෙනවා අපිට. මේක වයිඩ් ඇන්ගල් ලෙන්ස් එක. මේක අපිට ෆෝන් එකට මේ විදිහට හයි කරගන්න පුළුවන්. මේ ගොඩක්ම ප්‍රයෝජනවත් වෙන යාළුවනේ වයිඩ් ඇන්ගල් පාසුකම නැති ෆෝන් වලට. ඒ කියන්නේ පරණ ෆෝන් වලට තමයි මේක ගොඩක් වාසිදායක වෙන්නේ. දැන් තියෙන අලුත් ෆෝන් වල වයිඩ් ඇන්ගල් වෙනම ලෙන්ස් එකක් තියෙනවා. අපි අනිත් ටෙලිස්කෝප් එකත් අන්බොක්ස් කරගමු. මේක පැත්තකින් තියාගමු. ඒක තවත් බොක්ස් එකක් තියෙනවා අපි මේක පැත්තකින් තියාගමු. ඉතින් තමයි තියෙන්නේ. ඊට මේකේ ක්ලිප් එකක් තියෙනවා ෆෝන් එකට හයි කරන්න පුළුවන්. මේක තියෙන්න ඕනේ කාචේ සීරෙන්නේ නැතුව පිහන්න තමයි. මේකත් අන්බොක්ස් කරගමු. මේකේ තමයි අපේ ටෙලිස්කෝප් එක තියෙන්නේ. මේක හයි කරන්න තියෙන යාළුවනේ අපිට ඇහැ තියලා බලන්න ඕන නම් මේක හයි කරලා බලන්න පුළුවන්. අපිට ෆෝන් එකට හයි කරනවා නම් මේ ක්ලිප් එකට හයි කරලා ෆෝන් එකට ගහන්න ඕනේ. මේ විදිහට. හරි නේද බලමු මේ ලෙන්ස් දෙකෙන් ගත්ත ෂොට් කීපයක්. ඉතින් යාළුවනේ මම මේ ලෙන්ස් කිට් දෙක ගෙන්නේ Daraz.lk කියන වෙබ්සයිට් එකෙන්. මම කලින් Daraz.lk වෙබ්සයිට් එකේ ගැන වීඩියෝ එකක් කළා. මම පළේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න මේ වීඩියෝ එකේ ලින්ක් එක ඔයා ඒ වීඩියෝ එකත් බලන්න. ඉතින් යාළුවනේ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා පළෙන් ලයික් කරන්න. මේ වීඩියෝ එක යාළුවෙක්ට තොරනවා කියලා හිතනවා නම් ෂෙයා කරන්න. මගේ channel එකත් එක්ක තාමත් එකතු නැත්නම් පළේ තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් යන්න අතරින් එන තවත් වීඩියෝ එකකින් හමු වෙමු.